කාර්මික නිෂ්පාදන ඉහළට 37 නායකට ඉරිහි නඩුව සමිතේකට පත්වන ලකුණු කැලණිය ප්‍රාදේශීය සභාවට ඉරිහිව අල්ලස් කොමිසමට පැමිණිල්ල දකුණු පළාත් සභාව උණුසුම් වේ ඇමරිකාවේ ආණ්ඩුවත් විපක්ෂයත් එකඟතාවක මෙරට කාර්මික නිෂ්පාදනය ඉහළ ගොස් තිබෙනවා පසුගිය දෙසැම්බර් මාසයේදී මෙම තත්ත්වය කැපී පෙනෙන ලෙස වර්ධනය වී ඇති බවයි ජනලේඛන හා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව පවසන්නේ ඒ අනුව පසුගිය දෙසැම්බර් මාසයේ කාර්මික නිෂ්පාදන දර්ශකය 109.0ක් ලෙස වාර්තා වුණා කාර්මික නිෂ්පාදන දර්ශකය ආර්ථික වර්ධකයේ මෙහෙවන ප්‍රධාන මිනුමක් වෙනවා දව සහ දවාශ්‍රිත නිෂ්පාදන සහ බීම වර්ග නිෂ්පාදනයේ මෙන්ම ලෝහ නිෂ්පාදනයේද කැපී පෙනෙන ලෙස ඉහළ ගිහින් ආහාර නිෂ්පාදන අංශයේද වැඩිවීමක් දක්නට ලැබෙනවා මෙම අංශයන්හි වර්ධනය කාර්මික නිෂ්පාදන දර්ශකයේ ඉහළ යාමට විශේෂයෙන් බලපෑ බවයි ජනලේඛන හා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව තවදුරටත් සඳහන් කරන්නේ එක්සත් ජාතික පක්ෂයේ හිටපු මහලේකම් 37 නායක මහතාට එරෙහි නඩුව සමිතියකට පත් කර ගැනීමට දෙපාර්ශවය එකඟතාවකට පැමිණ තිබෙනවා. මෙම නඩුව කෙටි ක්‍රමයකින් අවසන් කර ගැනීමට දෙපාර්ශවය එකඟ වී ඇති බවයි එම පාර්ශවයන් කොළඹ මහාධිකරණයට අද දෙනුම් දුන්නේ. පසුගිය ජනාධිපතිවරණ සමයේ කූට ලේඛනයක් මාධ්‍ය වෙත ඉදිරිපත් කර ජාතිවාදී ඇවිස්සීමේ ක්‍රියාවක නිරත වූ බවටයි 37 නායක මහතාට චෝදනා එල්ල වී ඇත්තේ. මෙම නඩුව කොටුව මහාධිකරණයේ හමුවේ අද යළි කැඳවුවා. මෙහිදී නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා කියා සිටියේ මෙම අධිචෝදනා ඉවත් කර ගැනීම සම්බන්ධයෙන් විත්ති පාර්ශවය නීතිපතිවරයා වෙත ලිපියක් එවා ඇති බවයි. නඩුව සමිතියකින් අවසන් කර ගැනීමට නඩුවේ පළමු සාක්ෂිකරු වන අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා කැමැත්ත පළ කර ඇති බවද ඔහු වැඩිදුරටත් කියා සිටියා කෙසේ වෙතත් විනත් නඩු කටයුතු අවසන් කර ගැනීම සමාව අයිදීමකින් සිදුවේද විනත් ක්‍රමයකින් සිදුවේද යන්න දැන ගැනීමට තම සේවාදායකයා අපේක්ෂා කරන බව රනිල් වික්‍රමසිංහ මහතා වෙනුවෙන් පෙනී සිටි නීතිඥ නිරෝෂන් පෙරේරා මහතා ප්‍රකාශ කළා නඩුවේ දෙවන සාක්ෂිකරු වන ජනාධිපතිතුමාගේ ස්ථාවරය දැන ගැනීමේ නඩුවේ වත්මන් තත්ත්වය ජනාධිපතිතුමා වෙත ලිඛිතව දැනුම් දීමට බලාපොරොත්තු වන බවයි නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් වරයා මෙහිදී සඳහන් කළේ මෙම නඩුව කෙටි ක්‍රමයකින් සමාව අයදීමකින් අවසන් කර ගැනීමට අපේක්ෂා කරන බව 37 නායක මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ කාලිංග ඉන්දතිස්ස මහතා පැවසුවා. මෙම සමත වීම සම්බන්ධයෙන් ප්‍රගතිය දැන ගැනීමට නඩුව මාර්තු මාස 25 වනදා කැඳවීමට නියමිතයි. පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්දානන්ද අලුත්ගවගේ මහතා මුදල් අවභාවිත කළ බව කියන සිද්ධියට අදාළ නඩුව ත්‍රිපුද්ගල විශේෂ මහාධිකරණයේ ගොනු කිරීම සඳහා කරුණු අධ්‍යයනය කරමින් සිටින බව අල්ලස් කොමිෂන් සභාව අධිකරණයට දැනුම් දුන්නා. 2014 වසරේ ක්‍රීඩා අමාත්‍යවරයා ලෙස කටයුතු කිරීමේදී ක්‍රීඩා උපකරණ මිලදීගත් අවස්ථාවේ රුපියල් 5 කෝටි 31 ලක්ෂයක මුදලක් අවභාවිත කර ඇති බවට අලුත්ගවගේ මහතාට චෝදනා එල්ල වුණා. මෙම නඩුව ත්‍රිපුද්ගල මහාධිකරණයේ විභාග කිරීම සඳහා අගවිනිසුරුවරයාගේ මතය විමසන බව අලස් කොමිෂන් සභාව අධිකරණයට දැනුම් දුන්නා. එකට සිටුමු සමහරම්බක උලෙල හා සංස්කෘතික ප්‍රසංගය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්වෙනවා. 71 වන ජාතික දින සැමරුමට සමගාමීවයි මෙය සංවිධානය කෙරෙන්නේ. එක්ව සිතන්න එක්ව හැදින්න යන තේමාව යටතේ කොටුව ලෝක විලද මධ්‍යස්ථානයේ හා ඕලන්ත රෝහල් පරිශ්‍රයේ කේන්ද්‍ර කරගනිමින් මෙය පැවැත්වෙනවා. ජනාධිපති ලේකම් කාර්යාලයේ විශේෂ ව්‍යාපෘති අංශය ආරක්ෂක අමාත්‍යංශය හා ශ්‍රී ලංකා යුද හමුදාව එක්වයි වැඩසටහන සංවිධානය කරන්නේ. ජාතික වැදගත්කමකින් යුත් සියලු වැඩසටහන්වලදී එක්ව ක්‍රියාත්මක වීම දිරිගන්වමින් අලුත් ගමනක ප්‍රවේශය සනටුහන් කිරීම මෙහි අරමුණයි. මාලිගාවත්ත ලක්කිර සෙවන මහල් නිවාස ව්‍යාපෘතියේ නිවාස 384ක් අද ජනතා අයිතියට පැවරෙනවා. ඒ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් ලක්කිර සෙවන ව්‍යාපෘතිය සඳහා ආයෝජනය කළ මුදල රුපියල් මිලියන 1536ක්. මහනගර හා බස්නාහිර සංවර්ධන අමාත්‍යංශයේ නාගරික සංවර්ධන අධිකාරිය මගින් ක්‍රියාත්මක නාගරික පුනර්ජීවන ව්‍යාපෘතිය යටතේ නිවාස ව්‍යාපෘතිය ඉදිකෙරුණේ. එහි දෙවන අදියර යටතේ ඉදිකල නිවාස 384ක් අද ජනතා අයිතියට පැවරෙනවා. මෙම ව්‍යාපෘතියේ නිවසක්
නිදන කාමර දෙකක් විසිත්ත කාමරයක් මුළුතැන් ගෙයක් සඳළු තලයක් සහ සනීප ආරක්ෂක පහසුකම් වලින් යුක්තයි නිවාසලාභීන්ගේ පහසුව වෙනුවෙන් විදුලි සෝපාන ප්‍රජාශාලා සහ සෙසු පහසුකම් ද ස්ථාපිත කර තිබෙනවා ලක්හිරු සෙවන පළමු අදියර යටතේ නිවාස 192ක් ජනතා අයිතියට පැවරුණා උතුරු පළාතේ නිවාස 200ක් ඉදිකිරීමේ ව්‍යාපෘතිය ආරම්භ කර තිබෙනවා අවතැන් වූ ජනතාව වෙනුවෙන් ලබා දීම සඳහායි මෙම නිවාස ඉදිකරන්නේ එය ඇතුළු තවත් සංවර්ධන ව්‍යාපෘති කිහිපයක් පිළිබඳ තොරතුරු දැන් උතුරු පළාතේ වවුනියාව හා වැලියෝය ප්‍රදේශවල මෙම නිවාස ඉදිකරනවා නිවාස 150ක ඉදිකිරීම මේවන විටත් අවසන් කර තිබෙනවා තවත් නිවාස 50ක් ඉදිකිරීමේ කටයුතු ඊයේ ආරම්භ කෙරුණා මෙම ව්‍යාපෘතිය සඳහා රුපියල් මිලියන 160ක් වෙන් කර තිබෙනවා යටියන්තොට ශ්‍රී රාමකෘෂ්ණ විද්‍යාලයේ නවතෙමහල් ගොඩනැගිලි සංකීර්ණය සිසු අයිතියට පත් කෙරුණා රුපියල් ලක්ෂ 260ක් වැය කරමින් යටියන්තොට ශ්‍රී රාමකෘෂ්ණ ප්‍රාථමික විද්‍යාලයේ නවතෙමහල් ගොඩනැගිලි සංකීර්ණය ඉදිකෙරුණා ප්‍රාථමික පාසල් සංවර්ධනය කිරීමේ ව්‍යාපෘතිය යටතේ මෙය ඉදිකෙරුණේ සබරගමු පළාත් ආණ්ඩුකාර ධම්ම දිසානායක මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක් වුණා ඩුබායි හිදී අතරංගුවට පත් ගායක අමල් පෙරේරා සහ ඔහුගේ පුත් නදීමාල් පෙරේරා දිවයිනට රැගෙනීමට උපරිම උත්සාහයක නිරත වන බව ඔවුන් වෙනුවෙන් පෙනී සිටීමට එහි ගොස් සිටින නීතිඥවරුන් පවසනවා මෙම දෙදෙනා අධිකරණයට ඉදිරිපත් කිරීමට පෙර බේරා ගැනීම අපේක්ෂාවයි යම් හේකින් අධිකරණයට ඉදිරිපත් කළහොත් ඇප ලබා ගැනීමට හෝ අධිකරණයේ දඬුවම් නොකර ශ්‍රී ලංකාවට පිටුවහල් කරවා ගැනීම සඳහා නීතිමය උත්සාහයක් ගනිමින් සිටින බවද අදාළ නීතිඥවරුන් මාධ්‍ය වෙත පවසා තිබෙනවා අපරාධ කල්ලි නායක මාකදුරේ මදුෂ් ඇතුළු සැකකරුවන් සමග අමල් පෙරේරා සහ නදීමාල් පෙරේරා අත්අඩංගුවට පත් වූයේ ඩුබායිහි හෝටලයක පැවති සාදයකදී පසුව අත්අඩංගුවට ගත් අංගොඩ ලොක්කානමැති අපරාධ කල්ලි සමාජිකයාද මෙතෙක් අධිකරණයට ඉදිරිපත් කර නැහැ ඔවුන් සියලු දෙනාම ඩුබායි පොලිසිය මගින් රඳවාගෙන ප්‍රශ්න කරමින් සිටින බවයි වාර්තා වන්නේ කැලණිය ප්‍රාදේශීය සභාව මහජන මුදල් අවභාවිත කර ඇති බව ප්‍රකාශ කරමින් කැලණිය ප්‍රාදේශීය සභාවේ විපක්ෂ කණ්ඩායම පැමිණිල්ලක් ඉදිරිපත් කර තිබෙනවා අල්ලස් හෝ දූෂණ විමර්ශන කොමිසම වෙත ඔවුන් එම පැමිණිල්ල බාර දුන්නා ඒ පිළිබඳ වහාම සාධාරණ පරීක්ෂණයක් සිදු කරන ලෙසයි ඔවුන් ඉල්ලා සිටින්නේ පළාත්පාලන මැතිවරණයෙන් කැලණිය ප්‍රාදේශීය සභාව ජයග්‍රහණය කරපු පොදුජන පෙරමුණේ වර්තමාන සභාපතිතුමිය ඇතුළු ආණ්ඩුපක්ෂ මන්ත්‍රී කණ්ඩායම සහ අහිංසක පොලිස් නිලධාරියන්ට මිනිස් කුඩු ප්‍රහාර එල්ල කරපු පාර්ලිමේන්තුවේ ප්‍රසන්න රණවීර මන්ත්‍රීවරයා මේ කැලණියේ මිනිසුන්ගේ මහජන මුදල් අමු අමුවේ විනාශ කරන එක පිළිබඳව සාක්ෂි සාධක ඇතුව අපි අල්ලස්සෝ දූෂණ විමර්ශන කොමිෂන් සභාවට පැමිණිල්ලක් ඉදිරිපත් කරා ජනාධිපති කොමිෂන් සභාවටත් අපි බාර දුන්නා පිටපතක් රජයේ විගණකාධිපතිතුමාටත් පිටපතක් ලබා දුන්නා මේ සම්බන්ධයෙන් ඉක්මනින් ක්‍රියාත්මක වෙලා කැලණිය ප්‍රාදේශීය සභාවේ අහිංසක බදු ගෙවන මිනිස් සුංගේ මේ බදු මුදල් නිසියාකාරව කළමනාකරණය කරන්න නිසි බලධරයෙක් මේ කැලණිය ප්‍රාදේශ සභාවට පත් කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. දකුණු පළාත් සභාව අද උණුසුම් වුණා. ඒ පොහොට්ටු මන්ත්‍රී කණ්ඩායමේ ක්‍රියාකලාපය හේතුවෙන්. පොදුජන පෙරමුණට සහාය දක්වන චන්න සාලිය මෙන්ඩිස් සහ සම්පත් අතුකෝරල යන දකුණු පළාත් සභා මන්ත්‍රීවරුන් සභා රැස්වීමට අද පැමිණියේ ත්‍රිරෝද රථයකින්. ඔවුන් අත පන්දමක් සහ හිස් කැලුමක් තිබුණා. ඒ තෙල්මිල වැඩිවීමට විරෝධය දක්වමින් ඔවුන් සභාවට ඇතුළු වන විට එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරුන් විරෝධය පළ කළා. ඒ සමග දෙපාර්ශ්වය අතර ඇති වුණේ උණුසුම් තත්ත්වයක්. ඉන්පසු දකුණු පළාත් සභාව ඉදිරිපිටට පැමිණි පොහොට්ටුවට සහාය දක්වන සම්මාන මන්ත්‍රී කණ්ඩායම විරෝධතාවක් පැවැත්වුවා මෙම පිරිසට විරෝධය දක්වමින් එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරුන්ද කටයුතු කළා විරෝධතා පෝරු රැගෙන පළාත් සභා පරිශ්‍රයේ විපක්ෂ නායක කාර්යාලයට කඩා වැදුණු පොහොට්ටු මන්ත්‍රීවරුන් එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රීවරුන්ට විරෝධය පළ කළා එහිදීද ඇති වූයේ උණුසුම් තත්ත්වයක් බත් ජාවාරම් කරුවන් නීති රැහැනට හසු කර ගැනීම සඳහා ජනාධිපතිතුමාගේ මැදිහත්වීමෙන් ගෙන යන වැඩපිළිවෙල සාර්ථක කර ගැනීමට සියලු දෙනා සහාය ලබා දිය යුතු බව සමාජවාදී පෙරමුණ පවසනවා
කොළඹ පැවති මාධ්‍ය හමුවකදී ඒ පිළිබඳ අදහස් දැක්වූ එම පෙරමුණේ ලේකම් පූජ්‍ය ගලගම ධම්මරංසි ස්වාමින් වහන්සේ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ලොකු උනන්දුවක් දක්වනවා මේ රටේ මතින් තොර රාජ්‍යයක් බවට මේ රට පත් කිරීම සඳහා විශාල වැඩ කොටසක් එතුමාත්ම ආරක්ෂකංශ ළඟ තබාගෙන මේ කටයුතු කරනවා ජනාධිපතිතුමා ඍජු ලෙසම මේ කාර්යයට මැදිහත් වෙච්ච නිසා දැන් මේ රටේ දිගින් දිගටම පාතාලය සහ මත්ද්‍රව්‍ය මර්ධනය කිරීමේ වැඩ කටයුතු කරනවා ඒ වගේම ජාත්‍යන්තරවත් ඒ කාර්යභාරය කරගෙන යනවා වරාය නගර ව්‍යාපෘතිය තුළින් රැකියා අවස්ථා රැසක් බිහි වෙන බව අමාත්‍ය රවී කරුණානායක මහතා පවසනවා රැකියා නියුක්ති කුසලතා සහ තරුණ අභිවෘද්ධි වැඩසටහනේ සමාරම්භක අවස්ථාවට එක් වෙමින් අමාත්‍යවරයා මෙම අදහස් පළ කළා ශ්‍රී ලංකා චීන ද්විපාක්ෂික සම්බන්ධතා තහවුරු කරමින් මෙම වැඩසටහන ක්‍රියාත්මක කරන්නේ රාජ්‍ය වෘත්තිකයන්ගේ මාර්ගෝපදේශන ආයතනයයි ශ්‍රී ලංකා තරුණ පිරිසකගේ චීන භාෂා සාක්ෂරතාවය ඉහළ නැංවීම ඇතුළු අරමුණු කිහිපයක් මුල් කර ගනිමින් මෙය ක්‍රියාත්මක කරනවා It's noted that the Chinese investments in Sri Lanka has been growing significantly. පසුගිය වසර 10 තුළ චීනෙන් ලැබුණු සහයෝගයත් සමග කලාපයේ සෙසු රටවලට සාපේක්ෂව ඉහළ ආදායමක් ලබා ගන්න අපේ රටට හැකි වුණා. ඉදි කෙරෙමින් පවතින වරාය නගරය ඉන්දියන් සාගරයේ මූල්‍ය නගරයේ බවට පත් කිරීම අරමුණක්. චීන භාෂාව ප්‍රගුණ කිරීම තුළින් මේ හරහා ගොඩනැගෙන රැකියා අවස්ථා සඳහා ශ්‍රී ලාංකික තරුණ තරුණියන්ට යොමු විය හැකි. අත්තනගල්ල ගොවි සමිති සඳහා අත්‍රක්ත ලබා දීම හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මියගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. බස්නාහිර පළාත් කෘෂිකර්ම හා සත්ව නිෂ්පාදන අමාත්‍යාංශයේ මැදිහත් වීමෙනුයි අත්‍රක්ත පිරිනැමුණේ. මේ යටතේ අත්තනගල්ල ගොවි සමිති සඳහා අත්‍රක්ත ලබා දීම චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය අතින් සිදු කෙරුණා. බස්නාහිර පළාතේ වගා කටයුතු නිරත ජනතාවගේ ප්‍රයෝජනීය සඳහා අත්‍රක්ත පිරිනැමුණේ. ऐतिहासिक तोटुपल अराव अंबलम निसी संरक्षण्याक नवीम हेतुन अभावेट यमीन पवती नवा වසර 300කටත් වඩා පැරණි මෙම අම්බලම පිහිටා තිබෙන්නේ ඌව පරණකම මැතිවරණ කොට්ටාසේ අඹගස්සෝව ප්‍රදේශයේ. ඉපැරණි මහනුවර මහියංගර මාර්ගයේ එවකට ගමන්ගත් මගින් උදෙසා මෙම අම්බලම ඉදිකල බව ජනප්‍රවාදයේ සඳහන්. පිහිටි ගලෙහි තනි කළුගල් කුළුණු හතරක් මත මෙම අම්බලම ඉදිකර තිබෙනවා. වහලේ ලී කැටේමින් අලංකාර කර ඇති ආකාරය දැකගත හැකි. මෙම ඉපැරණි අම්බලම නිසි ලෙස සංරක්ෂණය නොකිරීම හේතුවෙන් වහලේ උළුමෙන්ම කැටයම්ද විනාශ වෙමින් පවතිනවා. මෙම ඉපැරණි උරුම සංරක්ෂණය කර අනාගත පරපුරට දැක බලා ගැනීමට අවස්ථාව සලසන ලෙස ප්‍රදේශවාසීන් බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා. මේ බදු ඉස්සිකේ ඌව පරණකම අම්බගස්දෝ ගම්මානේ මේ අම්බලම පිහිටලා තියෙන්නේ. ජාතික වශයෙන්මත් අපේ බොහොම වටිනාකමක් තියෙන ස්ථානයක් නිසා මේක වැදගත් මේ අම්බලමත් මේ පැරණි බෝධින වහන්සේ ප්‍රතිසංකරණ කළ දෙන්න තමයි අපි ගම්මාසින් ඉල්ලා සිටින්නේ. පින්නවල අලියනාථාගාරය නැරඹීමේ කාලය රාත්‍රී 10 දක්වා දීර්ඝ කිරීමට පියවර ගැනෙනවා. ඊට අදාළ කටයුතු මේ වන විට සිදු කෙරෙන බවයි ජාතික සත්වෝද්‍යාන අධ්‍යක්ෂ ධම්මිකා මල්සිංහ මහත්මිය ප්‍රකාශ කරන්නේ. පසුගිය වසර තුල අලියනාථාගාර නැරඹීමට දේශ විදේශ සංචාරකයින් 9,26,000ක් පමණ පැමිණ තිබෙනවා. ඉන් ලැබූ ආදායම රුපියල් කෝටි 70 ඉක්මවන බවයි අලි අනාථාගාර වාර්තා සඳහන් කරන්නේ. තවදුරටත් සංචාරක ආකර්ෂණීය ඉහළ නංගමින් ව්‍යාපෘති රැසක් සිදු කිරීම සැලසුමයි. ඒ අනුව අලියතුන් නැරඹීමට මගී බස් රථ සේවාවක් ආරම්භ කරන බව ධම්මිකා මල්සිංහ මහත්මිය ප්‍රකාශ කළා. අලියනාථාගාරයේ ආශ්‍රිත ප්‍රදේශය සංචාරක කලාපයක් ලෙස තවදුරටත් සංවර්ධනය කරමින් ඒ ආශ්‍රිත රැකියා අවස්ථා බිහි කිරීමටද කටයුතු යොදා තිබෙනවා. එමෙන්ම අලියතුන් බෝකර වනේට මුදා හැරීමේ නව වැඩසටහනක්ද ක්‍රියාත්මක කෙරෙනවා. දැන් කෙටි විරාමයක්. නැවතත් දේශීය පුවත්. දිවයින හරහා සහ දිවයින අවට මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය අද දිනේ ඉහළ යන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ප්‍රදේශ කිහිපයක වැසිවාර කිහිපයක්ද ඇතිවිය හැකි බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරන්නේ. දිවයින හරහා සහ දිවයින අවට මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය අද සහ හෙට දිනයන්දී වැඩි වේ බලාපොරොත්තු වෙනවා. දිවයින හරහා විශේෂයෙන් වයඹ
උතුර උතුරු මැද දකුණ සහ නැගෙන පළාත්වල සුරංගයේ වේගය මිටින්ට 60 කිලෝමීටර 60ක් පමණ දක්වා වැඩි වීමේ හැකියාවක් වැසි තත්ත්වයේ සැලකුව විට නැගෙනහිර මධ්‍යම ඌව සහ උතුරු මැද පළාත්වල සහ හම්බන්තොට දිස්ත්‍රික්කයේ වැසි වාර කීපයක් ඇති වීමේ හැකියාව පවතිනවා. දිවිනාවට මුහුදු ප්‍රදේශවල සුරංගයේ වේගය අද සහ හෙට දිනයන්දී වැඩි වේ බලාපොරොත්තු වෙනවා. හම්බන්තොට සිට පොතුවිලාරා මඩකල්පුව දක්වා වෙලට ඔබෙන් වන මුහුදු ප්‍රදේශවල සිහින් වැසි ඇති වීමේ හැකියාව පවතිනවා. දිවිනාවට ආන මුහුදු ප්‍රදේශවල සුරංග ඊසා දිශාවෙන් නම්න්නේ සුරංගයේ වේගය 60 කිලෝමීටර 30ක් 40ක් පමණ අතර ගන්නවා. මන්නාරම සිට කොළඹ හරහා බලපිටිය දක්වා සහ මාතර සිට හම්බන්තොට හරහා මඩකඩුව දක්වා වෙලට ඔබෙන් වන මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය පිටින්ට 60 කිලෝමීටර 70ක් පමණ දක්වා වැඩි වෙන්න පුළුවන්. තිවර සහ නාවික ප්‍රජාවට මේ පිළිමවල ඉතා අවධානයෙන් කටයුතු කරන ලෙස ඉල්ලා සිටින කැමැති. රටේ සංවර්ධනයට රජය කැප වී ක්‍රියා කළද ඇතම් කොන්ත්‍රාත්කරුවන්ගේ ක්‍රියාකලාප නිසා ජනතාව අපහසුතාවට පත්වනවා නම් ඒ පිළිබඳ සුවබැලිය යුතුයි. එවැනි පුවතක් කෑගල්ල පුංචි උනන්කන්ද ප්‍රදේශයෙන් වාර්තා වෙනවා. කෑගල්ල ගන්තුන මැදගම උඩගම පුංචි උනන්කන්ද මාර්ගය දැඩි ලෙස අබලන්ව පැවතුණා. ඒ හේතුවෙන් රජය එහි සංවර්ධන කටයුතු ආරම්භ කළේ රුපියල් කෝටියක් වැය කරන ව්‍යාපෘතියක් ලෙසයි. ගන්තුන නගරයට පිවිසීමට ඇත්තේ මෙම මාර්ගයේ පමණයි. එහෙත් කොන්ත්‍රාත්කරුවන් වැඩ පටන් ගත්තා සිට එය සිදු කරනුයේ මාර්ගයේ වසදමමින් බවට ප්‍රදේශවාසීන් චෝදනා කරනවා. ඒ හේතුවෙන් තමන් දැඩි දුෂ්කරතාවට පත්ව සිටින බවයි ගන්තුන හා අවට ප්‍රදේශවාසීන් සඳහන් කරන්නේ. දැනට දින 45ක් විතර වෙනවා මෙම මාර්ගයේ කොන්ක්‍රීට් කිරීම පටන් අරන්. නමුත් අද දක්වා මේ දින 5 ඇතුළත මේ ගමේ සියලුම ජනතාවගේ දෛනික කටයුතු සම්පූර්ණයෙන් අඩාල වෙලා තියෙනවා. ඉතින් දවසකට මේ අඩි 10ක් විතර තමයි දාන්නේ. මේ ගමේ පටන් ගන්න තැන මෙතන. මිනිස්සු මේ රබර් කපන්නේ නැහැ. මොකද මේ කිරිටි ගේනියන්න වාහනෙ ඉන්න බෑ. ඉතින් මිනිස්සු හරි අපහසුතාවයකට පත් වෙලා තියෙන්නේ. ලොකු මැෂින් එකක් හරි මැෂින් දෙක තුනක් හරි දාලා කට්ටිය වැඩ කරනනම් මේ තුමාණෙන් දෙකෙන් ඉවරයි. මිනිස්සුන්ගේ දෛනික කටයුතු වලට බාධා එළවලා තියෙනවා. මොකද කෑගල දිස්ත්‍රික්කෙම සංවර්ධනයේ නෝට්ච එකම මාර්ගයේ ගන්තුන මාර්ගයේ කිලෝමීටර් 5යි තියෙන්නේ ගන්තුන සංවර්ධනයේ නෝණ කොටස. බේස්ලයින් මාර්ගයේ මැගසින් බඳනාගාරයේ ඉදිරිපිට මාර්ගයේදී කන්ටේනර් රථයක් පෙරළීම හේතුවෙන් මාර්ගයේ එක් මන්තිරුවක් අවහිර වී ඇති බව පොලිසිය පවසනවා. මහනුවර දෙසට රථවාහන දහවණය කිරෙන මන්තිරුවයි මෙසේ අවහිර වී තිබෙන්නේ. එම මාර්ගය ආශ්‍රිත ප්‍රදේශයේ දැඩි රථවාහන තදබදයක් පවතින බැවින් විකල්ප මාර්ග භාවිත කරන ලෙස පොලිසිය ජනතාවට දැනුම් දෙනවා. දැන් ක්‍රීඩා පුවත්. දකුණු ආසියා ක්‍රීඩා උළෙල ඉලක්ක කර ගනිමින් ඉදිරියේදී විශේෂ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන බව ක්‍රීඩා අධ්‍යක්ෂ ජනරාල් ධම්මික මුතුගල මහතා ITN ප්‍රවෘත්ති අංශයට කියා සිටියා. මෙවර දකුණු ආසියා ක්‍රීඩා උළෙල ලබන සැප්තැම්බර් මාසයේ නේපාලයේදී පැවැත්වීමට නියමිතයි. ඊට මල්ලල ක්‍රීඩා ඇතුළු විවිධ ක්‍රීඩා ඉසව් 27ක් නියෝජනය කරමින් ක්‍රීඩක ක්‍රීඩිකාවන් 600 දෙනෙකු සහභාගී කරවීමට ක්‍රීඩා අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. පදක්කම් 35ක් සමකින් පදක්කම් 200ක් දිනා ගැනීම මෙවර තරගාවලියේ අරමුණයි. තරගාවලියට එක්වන ක්‍රීඩා සංගම් සමකින් විශේෂ සාකච්ඡාවක් ක්‍රීඩා අමාත්‍යාංශයේදී පැවැත්වුණා. දල වශයෙන් අපි අපේක්ෂා කරන රුපියල් මිලියන 300ක් මේ ක්‍රීඩා තරගාවලියට සහභාගී වීම සඳහා වියදම් කරන්න. මේ වන විට ක්‍රීඩා සංගම් 13ක් තමන්ගේ සංචිත ආරම්භ කරලා තියෙනවා. අනෙක් සංගම් සති 2ක් 3ක් ඇතුළත ඔවුන්ගේ සියලුම පළමුවෙනි වටේ සංචිත ආරම්භ කරනවා. අපි ඔවුන්ට උපදෙස් දුන්නේ මාර්තු වගේ වෙනකොට සාග් සංචිත ටික තෝරාගෙන අවසන් කරන්න කියලා. එතකොට මේ සංචිතවල ඉන්න කොළඹ පුහුණු වීම කටයුතු කරන ක්‍රීඩකයින්ට අපේ නේවාසිකාගාරවල නේවාසික පහසුකම් සහ ඔවුන් සඳහා ආහාර සැපීමේ කාර්ය අපි කරනවා. ඒ වගේම නේවාසිකාගාරවලින් ආහාර නොගන්නා සාග් සංචිතයේ ක්‍රීඩක ක්‍රීඩිකාවන් සඳහා මාසෙකට රුපියල් 22,500ක දීමනාවක් ගෙවන්නට මේ වන විට අපි තීරණය කරලා තිබෙනවා. ඒත් සමගින් ITN මධ්‍යහන පුවත් විකාශය නිමාවට පත්වනවා. සවස දෙකට අපගේ පැන් පැය පුවත් විකාශය බලාපොරොත්තු වන්න. සුබ දවසක්. www.itnnews.lk